ඔබ අහලා ඇති ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ ශාඛා බෝධීන් වහන්සේ එදා සංඝමිත්තාව තවත් රහත් භික්ෂුණීන් වහන්සේලා සමග ධර්මාශෝක රජ්ජුරුවෝ නෑවක තැන්පත් කරලා බොහෝම සද්ධාවෙන් ලංකාවට මහා මුහුද දිගේ නැවකින් වඩම්මන වෙලාවේ මහා සාගරයේ මේ මුහුදෙන් අරගෙන එනකොට නාගයන් කල්පනා කරා අන්න අපිට වැඳුම් පිදුම් කරන්න පින් කරගන්න පූජනීය වස්තුවක්. බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වෙච්ච ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ ශාඛා බෝධිය. අපි කොහොම හරි මේ බෝධීන් වහන්සේ පැහැරගෙන නාග ලෝකෙට අරගෙන යන් කියලා නාගයන් මුහුදෙන් මතුවෙලා බෝධීන් වහන්සේ පැහැර ගන්න උත්සාහ කරා. නමුත් සංඝමිත්තා රහත් භික්ෂුණිය බොහොම සෘද්ධි බල සම්පන්න කෙනෙක්. ගුරුළු වෙස් මවාගෙන අහසේ පෙළහර පෑවා කියනවා. මේ ප්‍රාතිහාර්ය දකිනකොට නොයෙක් ගුරුලන්ගේ වෙස් මවාගෙන පෙළහර පානකොට නාගයන් බියෙන් තැති අරගෙන ඔවුන් බෝධීන් වහන්සේ පැහැර ගන්න ගත්ත උත්සාහය අතහැරියා. හැබැයි ඊළඟ වතාවේ ආයෙමත් මුහුදෙන් මතුවෙලා බැගෑපත්ව ඉල්ලීමක් කරා. අනේ අපිට නාග ලෝකෙට මේ බෝධීන් වහන්සේ රැගෙන ගිහිල්ලා අපි වන්දනා කරලා ගෙනල්ලා මේ විදිහටම තැන්පත් කරන්න. අපි පොරොන්දු වෙන්න. අපිට සතියක් නාග ලෝකෙට අරගෙන යන්න අවසර දෙන්න කියලා සංඝමිත්තා රහත් භික්ෂුණියගෙන් නාගයන් බොහොම බැගෑපත්ව ඉල්ලීමක් කරා. මේ නාගයන් ගැන අනුකම්පා කරපු සංඝමිත්තාව සතියක් නා ලොවට අරගෙන ගිහිල්ලා බෝධීන් වහන්සේට පුද පූජා කරන්න නාගයන්ට පැවරුවා. මේ නාගයන් මහා සාගරයෙන් මතුවෙලා බොහොම සද්ධාවෙන් දක්ෂිණ ශාඛා බෝධීන් වහන්සේ නාග ලෝකයට අරගෙන ගිහිල්ලා සතියක් පුරා නා ලොව පුද පූජා පවත්වලා නාග රාජ්‍යෙම බෝධීන් වහන්සේට පූජා කරලා ආයෙමත් නැවේ ගෙනල්ලා පිහිටෙව්වා කියලා සඳහන් වෙනවා. ඒ නිසා තමයි අපි බෝධීන් වහන්සේගේ ඉතිහාසයේ මේ බෝධි වර්ණාවන් ගැන කතා කරනකොට සතියක් නා ලොව පුදලද බෝධිය කියලා මේ බෝධීන් වහන්සේ ගැන සිහි කරමින් වන්දනාමාන කරන්නේ. නාග රාජ්‍යෙම පවා බෝධීන් වහන්සේට පූජා කරා.